ගම්පහ දිස්ත්‍රික්කයට ඉතා හදිසි තත්වයක් ප්‍රකාශ කරයි. මැයි මාස 29 වෙනිදාට පෙර සිදුවන දේ හොට් නිවුස් ලංකා තුලින්. මේගමුව මහරෝහලේ කායික රෝග අංශයට ඊයේ දිනේදී ප්‍රතිකාර ලබා ගැනීමට පැමිණි සෙම් ප්‍රතිශ්‍යා රෝගීන් සඳහා කළ කොරෝනා පරීක්ෂණ වලින් 80%ක්ම ආසාදිතයන් යයි හඳුනාගෙන තිබේ. මෙය ඉතාම දරුණු අවදානම් සහගත තත්වයක් බව රජයේ වෛද්‍ය නිලධාරීන්ගේ සංගමයේ සඳහන් කරයි. මෙම තත්වය මත ගම්පහ දිස්ත්‍රික්කයේ ඉදිරි දෙසතිය තුල අනපේක්ෂිත ලෙස කොරෝනා ආසාදිතයන් සීග්‍රෙන් ඉහළ යාමේ අවදානමක් ඇතැයි සංගමයේ ලේකම් වෛද්‍ය ශෙනල් ප්‍රනන්දු මහතා කියා සිටී. මෙම අවදානම් සහගත තත්වය නිසා ගම්පහ දිස්ත්‍රික්කයේ රෝහල් පද්ධතිය කඩා වැටීමේ තත්වයක් නිර්මාණය වන බවත් එම තත්වය මගහරවා ගැනීමට වහා සැලසුම් සකස් කළ යුතුය ඇති බවත් ඔහු කියා සිටියේය. දැනට එම දිස්ත්‍රික්කයේ සිටින අවදානම් අඩු කොරෝනා ආසාදිතයන් නිවෙස් තුලම රඳවා වෛද්‍ය අධීක්ෂණ යටතේ රැඳවීම සුදුසු බවද ඒ මහතා සඳහන් කරයි. මෙවැනිම පුවත් ලද මොහොතින් දැනගන්න දැන්ම අපගේ හොට් නිවුස් ලංකා චැනලය subscribe කරන්න.